ඔයාලට ඔන්න අද මම අරගෙන ආව ලස්සන ලීයක් කොහොමද ඔයාලට අද මම ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා මැක්‍රම් එකක් ගොතන්න යන්නේ මගේ වැඩේට හරියටම විදිහේ ලීයක් හම් වෙලා තියෙනවා මේ බලන්න ඒක ගොඩක් ලස්සනයි මේ ලීය මම දැන් මැදගෙන තියෙන්නේ දැන් මේක වෝටර් බේස් කරගන්න ඕනි ඊට පස්සේ තමයි අපි මැක්‍රම් එක හදන්නේ අපි බලමු මේ ලීය කොච්චර ලස්සන වෙනවද කියලා මැක්‍රම් එක ගෙතුවට පස්සේ A few moments later.
ඇහුන්නේ මම වැඩක් කරලා ලස්සනයි. මම නිදි මරාගෙන අච්චර උදව් කරලා මම වීඩියෝ එකේ පෙන්නනවා නිදි මරාගෙන ගොඩාක් මහන්සි වුණා මේකට. ඒ මේ අමාරුවට මේ ගොඩක් වැඩ කරලා හිටන් ටික වෙලාවක් එහෙම හිටියා මේක වීඩියෝ කරලා දාන එක මිනිස්සු හිතන්නේ ඊට පස්සේ මේ අපි වැඩ කරන්නේ නැහැ කියලා. මේකේ අවසාන ප්‍රතිඵලයේ මේකේ හරි භාගයක් දෙන්නම්කෝ. අනේ මේ මගේ මහන්සිය මම නිදි මරාගෙන හැදුවේ. එහෙම තමයි ඉතින් කියන්නේ කවුරුත්. මේවා ඉතින් අර තිරේ පිටිපස පෙන්වන්නේ නැහනේ. ඔව් තිරේ පිටිපස්ස මම පෙන්නන්න නැද්ද? නිදි මරාගෙන කියලා කිව්වා. වීඩියෝ එක මම දාන්නද? ලස්සනනේ ඇත්තටම. ඔව් ලස්සනයි ඩිසයින් එක දීලා කවුද උදව් කරේ ඔයාලට? අනේ කියන්නේ මම තමයි මගේ ඩිසයින් එක. මම තමයි. මෙච්චර ලස්සන ඩිසයින් එකක් එන්න ඔය ලීය කොච්චර ආධාර වෙලා තියෙනවද බලන්න. මේ කලාත්මක භාවය ඒක තියෙන්නේ ගොඩක් ඔය ඕකේ තියෙන්නේ මේ ඔය ලීයේ හින්දා. නේද? නෑ බලන්න අර යට ටික ලස්සන ඇවිල්ලා තියෙන අර කළු පාට ලීය ඒකේ කලාත්මක භාවය බලන්න. ලීය ලස්සනයි හරිද? නෑ බලන්න හිතන්න පොඩ්ඩක් ඒ ලීයේ කලාත්මක භාවය. වැඩි උනේ ලස්සන උනේ මගේ මේ ගෙතුමේ. බලන්න මේ ලීය මේ වගේ ලීයක් හොයාගන්න පුළුවන්ද සාමාන්‍ය? මේකේ බානකො ලීය ලස්සනයි. කලාත්මක භාවය අපි ඒ කතා කලාත්මක භාවයට තවත් කලාත්මක ගතිය එකතු කරේ මමනේ. මේ ලීයට හරියම ලස්සනට ගොතලා. නෑ ලස්සනයි. ඒක තමයි හොඳ දේවල් දෙකක් එකතු වුණාම ලස්සනයි. අන්න එහෙම කතා කරනවා. ඒක තමයි මම මෙච්චර කිව්වේ. ඔයා ඉස්සර කිව්වේ ලීය. ඒක තමයි ඉස්සෙල්ලා අපි එක පෑන් ඉස්සෙල්ලා ලීයේ කලාත්මක භාවය පෙන්නලා ඇත්තටම ලස්සනයි. ඔයාගේ හොඳයි. ඔයාගේ ඒ කියන්නේ එච්චරම එකක් නෑ. ඔයාගේ හිතන්න බලකොට නෑ ඔයාගේ මහන්සියේ ප්‍රතිඵල හොඳයි. ඇත්තටම හොඳ නිමාවක් තියෙනවා. ඉතින් ඔයාලට සතුටු වෙන්න පුළුවන්. ඇත්තටම මම වගේ සාම්පුරුෂයෙක් සිටි ගේ ආධාරයෙන් මේ වගේ නිර්මාණයක අවසානයක් දකින්න ලැබුණ එක ගැන වා සතුටු වෙන්න ඕන. ඇත්තටම ඉතින් මම සතුටුයි. ඒක ලීයටම මැච් වෙනවනේ ඩිසයින් එක. උසබිත්තියකට තමයි යන්නේ ඒක. ඒක දිගයි නිසා මේ උසබිත්තියකට තමයි යන්නේ. ඒ ඩිසයින් එක මැච් වෙනවා. ඒ කියන්නේ මේක මේ S2කින්ම දැක්කම තමයි මේකේ ලුක් එක ගොඩක් වැඩි. නේ මාර පෙනුමක් තියෙන එක නා. ඒ කියන්නේ කලර් එක මැලි පාටක් තියෙන්නේ. මාර ලස්සනයි ඒක කලර් එක. ඔයාලගේ අලුත් ගෙදරට, ඔෆිස් එකට, විලා එකට ඔයාලටම යුනික් ඩිසයින් අපේ ඔලිවි ස්ටෝර් එකෙන් දැන් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා කැමති ඩිසයින් එකක් අපිට කියලා හදාගන්නත් පුළුවන්. බයෝ එකේ දාලා තියෙන අපේ WhatsApp නම්බර් එක ඕනි අය මෙසේජ් එකක් දාන්න. OLIVINE store. Wall hanging design.